මේ ඔයා දකින්නේ ගලේ දේවාලය. ගලේ දේවාලය කියලා කියන්නේ ලංකාවේ ඉතාමත් ප්‍රසිද්ධ පූජනීය ස්ථානයක් විදිහට සලකන්න පුළුවන් ගලේ දේවාලය. ඉතින් මේ ගලේ දේවාලය තියෙන්නේ මිනුවන්ගොඩ. නේද? ඔයාලා ගිහිල්ලත් ඇති නේද? මේ ගලේ දේවාලය ගැන ඔයාලා ගොඩක් දේවල් සමහර විට දන්නවා ඇති. ඉතින් අනිවාර්යෙන්ම ඔයා ගලේ දේවාලය, මිනුවන්ගොඩ ගලේ දේවාලය ගැන ඔයා දන්න දේවල් අනිවාර්යෙන්ම පහළින් කමෙන්ට් කරන්න. ගලේ දේවාලය කියන්නේ ගොඩක්ම හාස්කම් පිරි තැනක් විදිහට ගලේ දේවාලය සලකනවා. ඉතින් ගොඩක් නේද? ගොඩක් අය ගලේ දේවාලයට යනවා තමන්ගේ හිතේ තියෙන ප්‍රාර්ථනාවන් ඉෂ්ට සිද්ධ වෙනවා කියන ඒ තියෙන විශ්වාසය, ඒ බලාපොරොත්තුව මත ගොඩක් දෙනෙක් මේ ගලේ දේවාලයට යනවා. ඉතින් ඇත්තටම ගලේ දේවාලය කියලා කියන්නේ.